While allegations regarding a 100 million tax fraud has been raised, Minister Bandula Gunawardana was inquired by journalists regarding the rise in the price of goods. ඊයේ හොයලා බැලුවා ආනයන කරන කඩල කවුපේ මුංගට කිසිම තැනක නැහැ. ඒ වගේම ගිනි ගණන් අහස උඩ උස නැගලා කියලා ජනතාව චෝදනා කරා. කවුපේ කඩල මුංගට ගෙන්නන එක තහනම් කළා. Importing kidney beans, peas and green peas has been halted. Don't think of this from the foreign farmer's perspective. One policy is that no matter how bad the price gets, we will not import turmeric. Don't come to that point, because that is wrong. We have changed a policy where crops that can be produced within the country have been imported without control in the past. We can't help the prices rising. ඊ වෙනස් කළා දිය. ඒක වැඩි වුණාට කරන්න දෙයක් නැහැ. ඒ වගේම දැන් මේ කහ 5000යි 6000යි 8000 දක්වා ප්‍රතිපත්තියනේ ඒක ටික දවසක් උහුලගෙන ඉන්න ඕනේ. ඒක ජනතාව කියන්නේ මේක උහුල ගන්න බෑ කියලා. කහ නැතුව කවුරුත් ජනතාව මැරිලා නැහැ. ඒවා ඒව කරන්න එපා. ඔය ජාවාරංකාරයන්ගේ පැත්ත හිතගන්න එපා. හිතගන්න රටේ මිනිස්සුන්ගේ පැත්ත. දැන් කහ පස්සේ නම් දැන් මාස 6ක් 8ක් තිස්සේ දරාගෙන ඉන්නවා. මේ කඩල කවුපි පස්සේ කොච්චර කාලයක් දරාගෙන ඉන්න බැරි ප්‍රශ්නයක් නැහැ. ඒ ඔබට දරාගෙන ඉන්න බැරි වුණාට ජාවාරංකාරයෙකුට දරාගෙන ඉන්න බැරි වුණාට මිනිස්සුන්ට දරා ඉන්න පුළුවන්. දැන් මිනිස්සු තමයි චෝදනා කරන්නේ අහස උඩ එකෙන් බඩු නෑ නෑ ඒකට දැන් නෑවතු නෑ අපි හැම කඩේකටම ගියා ඒක ඉතින් සතුසට යන්න ඕනේ සම්පූර්ණ සතුසට නෑ නේ බඩු නෑ මොකද නැත්තේ බඩු ඒ මත් එක දැන් යන්න එන්න යන්න මේ කොන්ත්‍රාත් කරන්න එපා සහෝදරයා ඉස්සෙල්ල මේ තියෙන ඇත්ත දේ කරන්න කොන්ත්‍රාත් එකක් ඔන්නන කාට් එක කරි කොන්ත්‍රාත් එක කරා right